නංගි කාටද නංගි? මට කොටුවට ටිකට් එකක් දෙන්න. ඈ නංගි මේක ඔක්කොටම දුන්නේ කොටුවට ටිකට්. මේ කොටු කොටු මෙතන රවුමට දුන්නා නම් මට කියන්න ඕන. බලපන් මචං. Oh my god darling, cream වලටත් වැටෙන්න තැනක් නැතුව වැටෙන හැටි. එන්න මං පිහන්නම්. සෙක්ස්. බා මට කලන්ත දාන්න වගේනේ. පිස්සු කෙලින්න එපා ගෑණි. අර පොල් ගෙඩි බිඳිනකම් චුට්ටක් අල්ලන් හිටහන්. ඇයි මොකද? කලන්ත දාන්න නේද යන්නේ? පිස්සුද බං පොඩි කක්කබරක් ඇවිල්ලා. ගරු ගොන් සැවට් මහත්මයා තමයි අද අපිට කියලා දෙන්නේ කෑම හොයන්න. ආයුබෝවන් ගොන්. අරිගතෝ මල්ලි අරිගතෝ. බලාගෙන බලාගෙන අයියේ. හරි. ඕකේ හෝ හෝ මම අද කුකරි ෂෝ මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. ඊයේ දිනේ අග්‍රාමාත්‍යවරයා ලෙස දිවුරුම් දුන් රංජන් රාමනාഥන් මහතා මීට සුළු වේලාවකට පෙර ධුරයෙන් ඉවත් කර නව අග්‍රාමාත්‍යවරයා ලෙස බින්දුල නග්න කුමාර මහතා පත් කරයි. කවුද? අපි මේ පත්තර බින්දුලයා? බලන්න නයනී කොහෙවත් හිටිය මම අගමැති වුණු හැටි.